මේ ලෝකේ ජොබ් නැති වෙන්නේ. O level fail වුණාට කරන්න ජොබ් තියෙනවා. හරිද? හරිද? A level pass වුණාට කරන්න ජොබ් තියෙනවා. Nice. O level pass A level fail වුණාට කරන්න ජොබ් නෑ. ඉන්ටර්විව් එකට ගියපුවාම ගොඩාක් මොලේ ඕන නැති ඒවාට O level fail වුණ ටික ගන්න. Okay. සාමාන්‍ය හොඳ චින්තනයක් ඕන, බුද්ධියක් ඕන, හිතන්න ඕන මොලයක් තියෙන්න ඕන උන්ට A level pass වෙන්න ගන්න. බාගෙට මොලේ තියෙන උන් ගන්න රස්සා නෑ. හරි. බාගෙට මොලේ තියෙන උන් ගන්න රස්සා නෑ. ඒ හින්දා ඔයා බාගෙට මොලේ තියෙන එකෙක් වෙන්න එපා. Yes, definitely. ඉස්සෙල්ලාම මේක කොහොම හරි A level pass කරගන්න try එකක් දෙන්න. ඊට පස්සේ A level වලින් ගොඩ එන්න. එන වැඩ කරන්න, උපරිමයට වැඩ කරන්න. මම හැමදාම කියනවා මේක උපරිමයට කරන තරමට තමන්ට ප්‍රයෝජන නොකළොත් ඒත් තමයි. හරි? ඒ එහෙම බෑ. Parade, basement dream, my zone, my blaze.